සුබ දවසක්. අදත් අමරණා මෙඩ්සර්ව්ස් විශේෂ වෛද්‍ය channel එකේ තවත් බහුලව දකින රෝග ලක්ෂණයක් සම්බන්ධව තමයි අද විස්තර කරන්නේ. මේ රෝග ලක්ෂණේ මොකක්ද? මේ බොහෝ උදවිය ඉන්නවා ඇවිල්ලා කියනවා අපිට ડોක්ටර් මේ බඩ කෑ ගහනවා. බඩ ගොර ගොර ගන්නවා. මේ බඩේ ශබ්ද Tamanට ඇහෙනවා. සමහර වතුර ගලාගෙන එනවා වගේ ඇහෙනවා. එහෙම කියනවා. එහෙම කියලා ඒ ලක්ෂණත් එක්ක තවත් ඒවා කියන අවස්ථාත් තියෙනවා. ඉතින් සමහරව ඉන්නවා සමහර වෙලාවල් තියෙනවා තැනකට ගිහින් ඉන්න බෑ. පිරිසක් එක්ක ඉන්නවනම් ළඟ කවුරු හරි ඉන්නවනම් මේ බඩ ගොර ගොර ගන්න ගතිය අනිත් කෙනාටත් ඇහෙනවා. එච්චරට සද්ද එනවා සමහර වෙලාවට. ඒකට ඒ කෙනත් බලන මොකද්ද මේ වෙලා තියෙන්නේ. ඉතින් අපි දන්නවා අපේ බඩ ගත්තාම බඩ ඇතුලේ අවයව රාශියක් තියෙනවා. චලනය වෙන්න පුළුවන් අවයව කිහිපයක් තියෙනවා. විශේෂයෙන් බඩවැල්, කුඩා බඩවැල්. එහෙම නැත්නම් මහාන්ත්‍රය, කුඩා බඩවැල් සහ මහාන්ත්‍රය. දෙකකට සම්බන්ධ වෙලා තියෙනවා කුඩා බඩවැල් සහ මහා බඩවැල්. ඉතින් ওই දෙක තමයි ওই චලනය වෙන්නේ. හෙලවෙන්න පුළුවන් ඒ දෙකට තමයි. අනිත් ඒවාට බෑ. අනිත් ඒවා සම්බන්ධ වෙලා තියෙන්නේ. ෆික්ස් වෙලා තියෙන්නේ. ඉතින් මේ බඩවැලේ කොහොමද චලන තියෙනවා? බඩ ඇතුලේ ආහාර තල්ලු කරගෙන යන්න චලන තියෙනවා. සාමාන්‍යයෙන් අපිට තේරෙන්නේ නැහැ. ඉඳලා හිටලා තේරෙනවා සමහර වෙලාවලදී. හැබැයි සමහර අවස්ථා තියෙනවා මේ බඩේ චලන Tamanට තේරෙන්නේම නැති අවස්ථා තියෙනවා. බඩේ චලනයක් තේරෙන්නේ නැහැ. ටිකක් තේරෙන්න ඕනේ නැත්ත වශයෙන්. එහෙම ශබ්දේ නැතුවම ගියොත් බලන්න ඕනේ එතන අවුලක් තියෙන්න පුළුවන්. ඒ වගේම ශබ්දේ වැඩි වුණොත් එතනත් අවුලක්. තවුනට වැඩි ශබ්දේ එනවනම් මේක Tamanටත් කරදරයක්. ඒත් වශයෙන් ළඟ ඉන්න කෙනෙකුට උනත් මේක ඇහුනොත් පිරිසක් මැද්දේ ඉන්නවනම් රැස්වීමක ඉන්නවනම් ඒක ප්‍රශ්නයක්. එහෙම තියෙනවා. ඉතින් අපි බලමු මේ බඩ ගොර ගොර ගාන එක, බඩ ඇතුලේ ශබ්දය, මේ බඩ කෑ ගහන එක මේක රෝගී තත්ත්වයක්ද නැද්ද කියලා. ඉතින් බඩ ඇතුලේ අපි ආහාර ගත්තාම ආමාශයට ආහාර වැටුණාට පස්සේ ඊළඟට ඉස්සෙල්ලාම යන්නේ කුඩා බඩවැලේ මුල් කොටස ග්‍රහණය කියන කොටසට. ඊට පස්සේ කුඩා බඩවැලට ආහාර යනවා. මේ ආහාරත් එක්ක මොනවද තියෙන්නේ? ආහාර ඝන තත්ත්වයෙන් හෝ අර්ධ ඝන තත්ත්වයෙන් තියෙන්නේ. ඒකම යනවා ජලය අපි පානය කරපු. ඒ වගේම අර එන්සයිම්ස් ආමාශික යුෂ, ඒ වගේම පිත්ත, ඒ වගේම අග්න්‍යාශික යුෂ මේ ඔක්කොම එකට එකතු වෙලා ආහාර ජීර්ණ ක්‍රියාවලියට වැදගත් වෙනවා. ඉතින් මේ බඩවැලේ ඇති වෙනවා රැලි වගේ තරංග. ඒ වයින් තමයි මේ ආහාර තල්ලු කරගෙන යන්නේ. තල්ලු කරගෙන යැවීම සහ ආහාර කරකැවීමක් සිද්ධ වෙනවා. අපි දන්නවා මේ වොෂින් මැෂින් එක ඇඳුම් දාපුවාම ඇඳුම් කරකැවෙනවා. අන්න ඒ කරකැවි කැවි තමයි මේ ආහාර ගමන් කරන්නේ බඩවැල් තුල. ඒ විදිහේ චලනයක් තියෙනවා. අපි කියන ක්‍රමාකුංචන තරංග. එහෙම නැත්නම් පෙරිස්ටෝල්සිස්. ඉතින් මේකෙන් තල්ලු කරගෙන කරකවගෙන යනවා. එතකොට තමයි ආහාර ජීර්ණය වෙන්නේ. ඉතින් මෙතෙන්දී පොඩි ශබ්දයක් ඇති වෙන්න පුළුවන් මේ ක්‍රියාවලිය සිද්ධ වෙනකොට. හැබැයි මේ තරංග සමහර වෙලාවට ඕනට වැඩි වේගයකින් සිද්ධ වෙනවා. එහෙම නැත්නම් අක්‍රමවත් විදිහට සිද්ධ වෙනවා. අන්න එතකොට තමයි අර ගැටලු ඇති වෙන්නේ. බඩවැලේ සිද්ධ වෙන ක්‍රියාවලිය තමයි ආහාර ජීර්ණ ක්‍රියාවලිය. ඉතින් ආහාර ජීර්ණ පද්ධතියේ ගැටලු රාශියක් එන්න පුළුවන්. ඒ ගැටලු රාශියක රෝග ලක්ෂණ විදිහට මේ බඩ කෑ ගැහිම, බඩේ ශබ්ද ඇතිවීම සිද්ධ වෙනවා. මම කතා කරේ රෝග ලක්ෂණයක් විදිහට තමයි කතා කරේ. ඉතින් ඇති වෙන හේතු අපි බලමු මොනවද හේතු කියලා. ඇත්ත වශයෙන්ම ක්‍රියාකාරීත්වය අඩු වෙන්නත් බඩවැල් වල ක්‍රියාකාරීත්වය වැඩි වෙන්නත්. ඉතින් ප්‍රධානම හේතුවක් විදිහට දක්වනවා මේ බඩගින්න ඉන්න එක. බඩගින්න හිටියොත් වෙන ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. දැන් බඩගින්න ඉන්නකොට කොහොමද ශබ්දය වැඩි වෙන්නේ කියලා බැලුවොත්. බඩගින්න ඉන්නකොට මේක මොළයට යනවා සිග්නල්ස්. මොළයට සිග්නල් ගියාම මොළේ ආහාර ගන්න ගිහලා බඩගින්න ඇති කරනවා. ඒ වගේ සංඥාවක් එවනවා. ඉතින් මේක ආමාශයට සහ බඩවැල් වලට ආපුවාම බඩවැල් වල ඒ චලන වැඩි වෙනවා. අන්න එතකොට බඩ ඇතුලේ ශබ්දය අපිට ඇහෙන්න පුළුවන්. එතකොට බඩගින්නේ සිටීම කියන එක විශේෂයෙන්ම බඩවැල් වල ක්‍රියාකාරීත්වය වැඩි කරන්න ඉවහල් වෙනවා සමහරට ආහාර ජීර්ණයක් නැතුව. ඒකත් මතක තියාගන්න ඕනේ. එතකොට මේ බඩවැල් වල ක්‍රියාකාරීත්වය අඩු වෙන්න පුළුවන් හේතු බැලුවොත්. හේතු ගණනාවක් තියෙනවා. බඩ ඇතුලේ ශබ්ද අඩු වෙන්න. මම කලින් සඳහන් කළා යම් ප්‍රමාණයකට තියෙන්න ඕනේ. ඉතින් සමහර වෙලාවල් ඇති ඕගොල්ලෝ දැකලා
වෛද්‍යවරු ළඟට ගියාම විශේෂයෙන්ම කුඩා දරුවන්ගේ අපි බලනවා බඩවැල් වල ශබ්දේ හොඳට තියෙනවා. කුඩා දරුවෝ ඉපදුනහමත් බලනවා. නලාව හෘදය වස්තුවට විතරක් නෙවෙයි තියන්නේ. පපුවට විතරක් නෙවෙයි බඩටත් තියලා බලනවා. බඩට තියලා බලනවා බඩවැල් වල ශබ්ද තියෙනවද? ඒක තියෙන්න ඕනේ නැත්ත වශයෙන්. ක්‍රියාකාරීත්වය අඩු වෙන හේතු බැලුවොත් ක්‍රියාකාරීත්වය අඩු වෙනවා මෙන්න මේ වගේ හේතු නිසා. සමහර ඖෂධ නිසා බඩවැල් වල ක්‍රියාකාරීත්වය අඩු වෙන්න පුළුවන්. අපි ඒකට කියන්නේ gastric motility අඩු වෙනවා කියලා. ඉතින් බඩවැල් වල ඇතුලේ චලනයට අපි කියනවා intestinal motility. ඒක අඩු වෙන්න පුළුවන් යම් යම් ඖෂධ නිසා. උදාහරණයක් වශයෙන් කියනවා නම් මේ කොඩේන් කියන ඖෂධය බඩවැල් වල ක්‍රියාකාරීත්වය අඩු කරනවා. ඒ වගේම රෝගියෙකුට ශල්‍ය කර්මයක් කරනකොට දෙන නිර්වින්දක ඖෂධ නිසා බඩවැල් වල ක්‍රියාකාරීත්වය අඩු වෙන්න පුළුවන්. අපි රෝගියෙක් ශල්‍ය කර්මයක් කරලා ආවට පස්සේ රෝගියාගේ බඩ බලනවා ඇත්ත වශයෙන්ම බඩේ චලන හැකියාව ඇවිල්ලාද කියලා. බඩවැල් වැඩ කරනවාද කියලා. එහෙම නැතුව ආහාර ගන්න කියලා කියන්නේ. බඩවැල් වල ශබ්දය ඇවිල්ලා නම් බඩවැල් වැඩ කරන බව තේරෙනවා නම් තමයි ආහාර ගන්න කියලා කියන්නේ. එතකොට නිර්වින්දක ඖෂධ නිසා වෙන්න පුළුවන්. ඒ වගේම සමහර අවස්ථා තියෙනවා බඩට විකිරණ ප්‍රතිකාරය ලබා දෙන අවස්ථා පිළිකා මේ තත්ත්වයන් වලදී. අන්න එවැනි අවස්ථාවල මේ විකිරණ ප්‍රතිකාරය දුන්නට පස්සේ ඔන්න යම් වෙලාවක් යනකම් බඩවල ශබ්ද නවතින්න පුළුවන්. ඒ වගේම නිර්වින්දනය ගැන කතා කරනකොට සම්පූර්ණ රෝගියා සිහිනති කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් කොන්දෙන් හිරිවට්ටන්නත් පුළුවන්. ඒ අවස්ථා දෙකේදීම අර මම කියපු කතාව වෙන්න පුළුවන්. ඒ වගේම සමහර ශල්‍ය කර්ම තියෙනවා බඩවැල් ආශ්‍රිතව. බඩ ඇතුලේ ඔපරේෂන්ස්. අන්න එවැනි ශල්‍ය කර්මයක් කළාම යම් කිසි කාල වේලාවක් යනකම් බඩවැල් වල ශබ්ද අඩු වෙලා පවතින්න පුළුවන්. බඩවැල් වල ශබ්ද අඩු වීමට කියන්නේ hypoactive bowel sounds කියලා තමයි කියන්නේ hypoactive. ඉතින් මෙව තත්ත්වයේ තිබුණොත් සමහර විට බඩ වේලීමක් constipation කියන තත්ත්වය එන්න පුළුවන්. බඩවල ක්‍රියාකාරීත්වය අඩු වුණොත් constipation බඩ වේලීම ඇති වෙනවා. එතකොට බඩවැල් වල ශබ්දය වැඩි වෙන්නේ බඩ ඇතුලේ ශබ්දය වැඩි වෙනවා. අපි කියන hyperactive bowel sounds. බඩවල ශබ්දය වැඩි වෙන හේතු තියෙනවා. එකක් තමයි ඩයරියා කියන තත්ත්වය. පාචන තත්ත්වය. පාචන තත්ත්වය ඇති වෙන්නේ ක්‍රියාකාරීත්වය වැඩි වීම නිසා. මේක වෛරස් ආසාදන නිසා වෙන්න පුළුවන්, බැක්ටීරියා ආසාදන නිසා වෙන්න පුළුවන්. සමහර ඖෂධ නිසා වෙන්න පුළුවන්. හේතු ගණනාවක් තියෙනවා. ඒ වගේම මේ පාචන තත්ත්වය වෙන්න පුළුවන් ආහාර අසාත්මිකතාවයක් ආවොත්. ෆුඩ් පොයිසනින් කියන තත්ත්වය ආවොත් වෙන්න පුළුවන්. ආහාර විස වුණොත් වෙන්න පුළුවන්. ඒ වගේම අසාත්මිකතාවයක් ආවොත් වෙන්න පුළුවන්. සමහර සීනි වර්ග ගොඩක් වෙලාවට මේ ෆ්‍රක්ටෝස් කියන ලැක්ටෝස් සමහර විට බඩවැල් වලට අල්ලන්නේ. එතකොට ලැක්ටෝස් ඉන්ටොලරන්ස් කියන තත්ත්වය එනවා. එතකොට පාචන තත්ත්වය තියෙනවා බඩවැල් වල ශබ්දය වැඩි වෙනවා. ඒ වගේම බඩවැල් වල ආසාදනයක් ආපහු අපි කියනවා ඉන්ෆෙක්ටිව් එන්ටරයිටිස්. බඩවැල් ඇතුළ ප්‍රදාහයක් ඇති වෙන්න පුළුවන්. විස බීජ නිසා. අන්න එතකොටත් මෙම තත්ත්වය ඇති වෙනවා. ඒ වගේම තවත් ප්‍රධාන රෝගාබාධ දෙකක් තියෙනවා අපි විස්තර කරලා තියෙනවා කලින් අපි වෙනත් වීඩියෝස් වල. ප්‍රතිශක්තිකරණ පද්ධතිය හා සම්බන්ධ රෝගාබාධ දෙකක් බඩවැල් ආශ්‍රිතව. එකක් තමයි Crohn's disease. අනිත් එක තමයි ulcerative colitis. ඔය කියන තත්ත්වවලදී වැඩිපුර ශබ්දය ඇති වෙන්න පුළුවන්. ඒ වගේම තවත් වැඩිපුරම බඩ ඇතුළේ ශබ්දය ඇති වෙන එකක් තමයි මේ IBS irritable bowel syndrome කියන තත්ත්වය. ඒ ගැනත් අපි විස්තර කරලා තියෙනවා. ඒ වගේම බඩ ඇතුළේ ලේ ගැලීමක් වුණොත් අපි කියනවා gastrointestinal bleeding එකක්. GI bleeding. බඩ ඇතුළේ ලේ ගැලීමක් වුණොත් විවිධ හේතු තියෙනවා. සිරෝසිස් කියන තත්ත්වෙදි වෙන්න පුළුවන්. පිළිකාමේ තත්ත්වෙදි වෙන්න පුළුවන්. ගෙඩි වර්ගවලදී වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ තත්ත්වයක් ආවොත් අන්න ශබ්දය බඩ ඇතුලේ වැඩි වෙනවා. ඉතින් බඩ ඇතුලේ ශබ්දය ඇතිවීම මේ ඉඳලා හිටලා ලොකු ප්‍රශ්නයක් නැතුව එහෙම නැත්නම් කෑම වෙලාව වෙනකොට ශබ්දය වැඩි වීම එතකොට ලොකු ආහාර ප්‍රමාණයක් ගත්ත වෙලාවක වැඩි වීම රෝගී තත්ත්වයක් නොවේ. ඒ වගේම දැන් මෙම තත්ත්වයක් එක්ක තවත් රෝග ලක්ෂණ එන්න පුළුවන්. දැන් මම රෝග ලක්ෂණයක් ගැන කතා කරේ. එතකොට මේ රෝග ලක්ෂණය අර කලින් කියපු රෝගවල එක ලක්ෂණයක් විදිහට එන්න පුළුවන්. තවත් රෝග ලක්ෂණ තියෙන්න පුළුවන්. මෙන්න මේ වගේ. එකක් උණ තියෙන්න පුළුවන්. ඒ වගේම වමනය තියෙන්න පුළුවන්. කෑම අරුචිය තියෙන්න පුළුවන්. වමනය යන්න වගේ තියෙන්න පුළුවන්. බඩ පුරවලා දාලා තියෙන්න පුළුවන්. බඩ පිපිලා එහෙම තියෙන්න පුළුවන්. මල සමග රුධිරය පිට වෙන්න පුළුවන්. ඒ වගේම බඩ වේලීම හෝ බඩ පුරලට යෑම වරින් වර ඇති වෙන්න පුළුවන්. මාරුවෙන් මාරුවට constipation and diarrhea මාරුවෙන් මාරුවට එන්න පුළුවන්. බඩපපුව දැවිල්ල එන්න පුළුවන්. ඒ වගේම බර අඩු වෙන්නත් පුළුවන්. loss of weight අනේ වගේ දෙයක් වෙන්නත් පුළුවන්. ඒ වගේම තවත් කලාතුරකින් දකින්න අවස්ථා තියෙනවා කීපයක්. එකක් තමයි මේ paralytic ileus කියන තත්ත්වය. එතෙන්දි මොකද්ද සිද්ධ වෙන්නේ? ස්නායු
ගැටලුවක් නිසා ස්නායු වැඩ කරන්නේ නැතිවීම නිසා ශබ්දය අඩු වෙනවා. සමහරවිට බඩවැල් ගැට ගැහෙන්න පුළුවන්. ඒක කියන ඉන්ටෙස්ටයිනල් ඔබ්ස්ට්‍රක්ෂන් එක. බඩවැල් ගැට ගැහුනොත් අන්න ශබ්දය වැඩි වෙනවා. ඒ වගේම බඩේ හර්නියා කියන තත්ත්වය ආවොත්, බඩවැල් තෙරපිලා ආවොත් අන්න එතකොට ශබ්දය වැඩි වෙන්න පුළුවන්. ඒ වගේම තවත් රෝගී තත්ත්ව කිහිපයක් තියෙනවා. ગેස්ට්‍රොපෙරයිසිස් කියලා තත්ත්වයක් තියෙනවා. ඩම්පින් සින්ඩ්‍රෝම් කියලා තත්ත්වයක් තියෙනවා. ඒක අපි පස්සේ විස්තර කරනවා වෙනත් වීඩියෝස් වලින්. ඉතින් තවත් රෝග ගණනාවක් තියෙනවා ඇත්ත වශයෙන්ම මේ තත්ත්වය කලාතුරකින් ඇති වෙනවා. ඉතින් මේ රෝගී තත්ත්වයක් නිසා එනවනම් රෝගී තත්ත්වය මොකක්ද කියලා හොයන්න ඕනේ. අන්න එතෙන්දී පරීක්ෂණ වලට රෝගියාව ලක් වෙන්න සිද්ධ වෙනවා. විශේෂයෙන්ම බඩ බලන සරල පරීක්ෂණය තමයි අල්ට්‍රාසවුන්ඩ් ස්කෑන් කියන පරීක්ෂණය. ඉතින් එහාට යනවනම් CT ස්කෑන් එකක් කරන්න පුළුවන්, MRI ස්කෑන් කරන්න පුළුවන්. ඒ වගේම එන්ඩොස්කෝපි කියන පරීක්ෂණ කරන්න පුළුවන්. උඩින් අපි කැමරා දාලා බලනවා අපි කියනවා අපර් GI එන්ඩොස්කෝපි, යටින් කැමරා දාලා බලනවා කියනවා ලෝවර් GI එන්ඩොස්කෝපි. ඉතින් ඒ වගේ දේවල් කරන්න පුළුවන්. තවත් කුඩා බඩවල බලන ක්‍රමයක් තියෙනවා. මේ කැමරාවක් වගේ දෙයක් විශේෂයෙන්ම චිප් එකක් තියෙනවා. ඒක ගිලින්න දෙනවා රෝගියාට. මේක බඩ ඇතුලේ ගමන් කරනවා. බඩ ඇතුලේ ගමන් කරලා බඩවැල් ඇතුළ පින්තූරයට නගනවා. ඊට පස්සේ ඒක මල පහ පිට කරනකොට එළියට එනවා. ඒක අරගෙන සෝදලා අරගෙන ඒක ඇතුළේ තියෙන උපකරණ එළියට අරන් කම්පියුටර් එකට සම්බන්ධ කළාම බඩ ඇතුලේ බඩවැල් කුඩා බඩවැල් මොන විදිහට තිබ්බේ කියලා අඳුර ගන්නත් පුළුවන්. එවැනි පරීක්ෂණත් අද කාලේ සිද්ධ කරනවා හොඳ තාක්ෂණික පහසුකම් තියෙන ආයතනවල. ඒ වගේම අර විශේෂ පරීක්ෂණ වලට අමතරව සමහරට රුධිර පරීක්ෂණත් කරන්න සිද්ධ වෙන අවස්ථා තියෙනවා. දැන් ඔයගලන්ට පැහැදිලි. බඩ ඇතුලේ ශබ්දය සාමාන්‍ය තත්ත්වය මොකද්ද? ශබ්දය අඩු වුණොත් මොකද වෙන්නේ? වැඩි වුණොත් මොකද වෙන්නේ? මොනවද රෝගී තත්ත්ව? බඩ කෑ ගහන එක, බඩ ගොර ගන්න එක, බඩ ගොරවන එක. ඉතින් මේක සමහරුන්ට රෝගී තත්ත්වයක් නෙවෙයි, සමහරුන්ට රෝගී තත්ත්වයක්. ඉතින් අදත් මම සමුගන්නවා අමරා වෙට් සර්විස් විශේෂ වෛද්‍ය විද්‍යා channel එකේ. අපි නැවත මුණ ගැසෙමු අලුත් දෙයක් සමග. සුබ දවසක් ඔබ සියලු දෙනාට.